ඒ මල්ලි. ඔව්, මේකේ මයික් එක නෑ නේ බං. Hello guys, මම සනෝජ් පෙරේරා, fitness and nutrition coach කෙනෙක්. අද මම ඔයාලට කියලා දෙන්න යනවා abs workout එකක්. හැමදාම මම කියලා දෙන්නේ exercise ගැන. ඒ වගේම තමයි අද දවසේ ඔයාලට වටින abs workout එකක් ගෙනාවා. අද මම කියලා දෙන්නම් hanging leg raises super 7 triple set එකක්. ඉස්සෙල්ලාම අපි එක පැත්තකට හතක් ගහනවා. ඔයාලට පේනවා ඇති, හොඳට බලා ගන්න. ඔයාලගේ ඔබ්ලික්ස් වර්ක් වෙන හැටි. රයිට්, අපි ඊළඟට එහෙමම චේන්ජ් කරනවා අනිත් පැත්තට. 2 3 4 5 6 7. රයිට්, අපි එහෙමම යනවා මැද්දට. 1 2 3 4 5 6 7. රයිට්, ඔන්න ඔය විදිහට තමයි අපි 777 වර්කවුට් එක කරන්නේ. ඔන්න ඔය විදිහට තමයි අපේ ඇබ් වර්කවුට් එක ඉවර වුණේ. ඔයාලට try කරන්න පුළුවන්, මේක දෙපාර්ශ්වයටම කරන්න පුළුවන්. හොඳ කෝර් ස්ට්‍රෙන්ත් එකක් හම්බ වෙනවා මේකෙන්. රයිට්, මේක ලේඩීස්ලා ජෙන්ට්ස්ලා කියලා භේදයක් නෑ. ඔයාලට මේක හොඳ වර්කවුට් එකක්. කම්පිටිෂන් කාලෙකට වුණත් මේක අනිවාර්යයෙන්ම බිල්ඩර්ස්ලා අනිවාර්යයෙන්ම කරන වර්කවුට් එකක්. ඒ වගේම තමයි මම මේ කරන්නේ කුරුණෑගල ස්කයි ජිම් එකේදී තමයි මේ වීඩියෝ එක කරේ. එයාලට ගොඩක් thank you මේ වීඩියෝ එක මට කරන්න ලබා දුන්න එක පිළිබඳව. ඒ වගේම මගේ ඔන්ලයින් ට්‍රේනින් වලට සහ මගේ ෆ්‍රීලාන්ස් පර්සනල් ට්‍රේනින් ස්කයි ජිම් එක හරහා ඔයාලට මාත් එක්ක එකතු වෙන්න පුළුවන්. මගේ පල්ලෙහා මෙතන යටින් මං ඔයාලට දානවා මගේ නම්බරේ. ඒ වගේම මට ඕන කෙනෙක්ට කතා කරලා ඔයාලගේ විස්තර ලබා දීලා ඔයාලට මාත් එක්ක ජොයින් වෙලා ඉදිරියට ගමනක් යන්න පුළුවන්. රයිට්, අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. මම සනෝජ් පෙරේරා.